හරි යාළුවනේ අදත් ඔයාලා වෙස්සෙල් මනුවගේ YouTube channel එක නගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකකට සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් අද අරන් වෙලා තියෙන්නේ කලින් ගෙනාවු වගේම වීඩියෝ එකේ කොටසක්. ඒ තමයි PowerPoint වලින් කොහොමද ගේම් හදන්න කියන වීඩියෝ එකේ හතරවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයාලා කලින් එපිසෝඩ් තාමත් බැලුවේ නැද්ද? අනිවාර්යෙන් එහෙනම් මේ යන කාඩ් එකෙන් ගිහිල්ලා ඒ එපිසෝඩ් ටික බලන්න. එතකොට ඔයාලට පුළුවන් කොහොමද මේ ගේම් එක හදන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඊළඟ අපි තවත් කතා කර කර ඉන්න ඕනේ නෑනේ. යමු අද අපේ වීඩියෝ එකට. යන්න කලින් තව දෙයක් ඔයාලට මතක් කරනවා. තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකම like button එක ඔබාගෙන යන්න. එහෙනම් දැන් නවත්තමු අපි කතා කරන එක වීඩියෝ එකේදී හම්බෙමු. හරි ඉතින් ඔයාලට මතක ඇති අපි අන්තිමට නැවැත්තුවේ මෙන්න මෙතනින්. ඉතින් මම අද පොඩ්ඩක් වීඩියෝ එකට වෙලා යන හින්දා මෙන්න මේ විදියට shapes වලින් game එකේ board එක හදාගත්තා. ඉතින් මම හදන විදිහ ඉක්මනට කියලා දෙන්නම්. මුලින්ම මේ වගේ rectangle shape එකක් අරගෙන ඔයාලා එකකින් insert වලට ගිහිල්ලා ඒකේ action වලින් මේ mouse over කියන එකට ගිහිල්ලා hyperlink to කියන එකට ගිහිල්ලා slide 10 වලට දෙන්න ඕනේ මෙන්න මේ විදිහට තේරලා. ඊට පස්සේ ඒකේ sound එකක් ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ copy ටිකක් අරගෙන මම මේ විදිහට තියාගත්තා. ඊට පස්සේ ඒක rotate කරලා මේ පැත්තටයි මේ පැත්තටයි දාගත්තා. ඊට පස්සේ මෙන්න මේ වගේ ආයෙත් rectangle shape එකක් ගත්තා. අරගෙන මෙන්න මේ විදිහට rectangle shape දෙකක් අරගත්තා. ඊට පස්සේ ඒක ඒ විදිහට තියලා ඒකෙත් action වලට ගිහිල්ලා mouse over දීලා hyperlink to slide 10 දුන්නා. ඊට පස්සේ තමයි අපේ වැඩේ පටන් ගන්න යන්නේ. මේ ටික අපි copy කරලා මේ විදිහට දාගෙන යන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ තවත් එකක් ගමු. ඒකට මෙන්න මේ copy මම ගන්නවා. දෙකම එක සමාන නැහැ. උඩ පොඩ්ඩක් ඒ විදිහට ලස්සනට ඒක ඔයාලට තේරෙනවා. ඉතින් මේ විදිහට මම හදා ගන්නවා දැන්. අපේ ගේම් එකේ පාත් එක. ඊට පස්සේ තව ටිකක් මේක ලං කරන්න ඕනේ. මොකද නැත්තම් ගේම් එක අමාරු වෙන්නේ නැහැ. ඉතින් ලෙවල් වලට යන්න යන්න ගේම් එක අමාරු වෙන විදියට ඔයාලට හදන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ආයෙත් මම මේක කොපි එකක් ගන්නවා. අරගෙන මෙතනින් පේස්ට් කරනවා. ඒක ඊට පස්සේ මෙන්න මේ විදියට ටිකක් දුරකට අරගෙන තවත් මෙන්න මේ වගේම එකක් ගන්නවා මම. මෙන්න මේ වගේ එකක් අරගෙන මේක පාත් කරනවා මම මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේකේ කොපියක් අරගෙන ඒක මෙන්න මේ විදිහට දික් කරනවා උඩට. මෙන්න මේ විදිහට උඩට මම මේක ඇද ගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේකට ඇනිමේෂන් එකක් දෙනවා. අන්න ඒකට ඇනිමේෂන් එකට යන්න ඇඩ් ඇනිමේෂන් වලට ගිහිල්ලා මෝ මෝෂන් පාත් වලින් මෙන්න මේ අප් කියන එක දෙන්න ඕනේ. අප් කියන එක ඔයාලා දෙන්න ඕනේ. මෙන්න මේක පේනවා ඇති. මෙන්න මේ විදිහට උඩට යනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට insert වලට ගිහිල්ලා home වල tab එකට ගිහිල්ලා oval එකක් හදාගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ හරියට මේක ලොකු කරගන්න ඔයාලට තේරෙනවා. ඊට පස්සේ මේක black color එක දෙනවා මෙන්න මේ විදිහට අරගෙන මම ඊට shape මේ present කියන එකට ගිහිල්ලා ඔයාලා මේ විදිහට ඒක තියාගන්න මෙන්න මේ effect එක දෙනවා මම. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක ගිහිල්ලා animation pane වලට යන්න ඒක ක්ලික් කරපුවම වැටෙනවා. ඊට පස්සේ effect option වලට ගිහිල්ලා timing වලට යන්න ඕන ඔයාලා. timing වලින් මෙන්න මේක දීලා ඔයාලා මේක දෙවෙනි යට තියෙන එක දීලා start with effect on click කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේකේ යටටම ඔයාලට ගිහුවාට පස්සේ තියෙනවා oval 23 හරි ඔයාලට එන එක තියෙනවා. ඉතින් දැන් මෙන්න මේ ඕල් එක ක්ලික් කරොත් විතරයි මේක වැටෙන්නේ. ඉතින් හරියට නිකන් දොරක් වගේ.
ඊට පස්සේ ඔයාලා තව දෙයක් මේකට කරගන්න ඕනේ. ඒ තමයි මේකේ ට්‍රාන්සිෂන්ස් වලට ගිහිල්ලා මෙන්න මේ on mouse click කියන එක අයින් කරගන්න ඕනේ. ඉතින් කලින් ඔයාලට මතකද මම අනිත් ස්ලයිඩ් හැම එකකම වගේ අයින් කරගන්න කීවා ඔයාලට. ඉතින් අයින් කළා නැත්නම් අනිවාර්යෙන් ඒ වගේත් අයින් කරගන්න. ඉතින් අපි බලමු දැන් මොන වගේද අපි අයින් කරලා නැත්තේ කියලා. ඒ ටිකත් එහෙමම හදාගෙන යන්න. එතකොට අපිට වැඩේ කරගන්න ලේසි. ඉතින් අනිත් හැම එකම අයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට තව පිච් එකක් ඇඩ් කරගන්න එක. ඉතින් අන්න ඒක තමයි අපේ ටාගට් එක. ඉතින් මම දැන් මෙතෙන්ට පොඩි පිච් එකක් ඇඩ් කරගන්නවා. මෙන්න මේ වගේ පිච් එක. ඉතින් ඊපස්සේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නවා. රිමූව් කළා මේ විදියට කවන්නේ. ඒක එච්චර ලස්සනට ඕනේ නැහැ. ඒක ඉතින් මේ විදියට මට ඕන විදියට මේ විදියට අරගෙන ඒක පොඩ්ඩක් සයිස් එක රීසයිස් කරගන්නවා පොඩි විදියට පොඩි වෙන්න. මෙන්න මේ විදියට. ඊට පස්සේ මම යනවා මේකේ ක්ලික් කරලා යනවා ඉන්සර්ට් වලට ගිහලා ඇක්ෂන් වලින් මේකට දෙනවා mouse over hyperlink to slide 9 කියන එක. ඉතින් ඒ තමයි අපේ win slide එක. ඊට පස්සේ මේක okay දීලා sound එකට ඔයාලා කැමති එකක් දෙන්න පුළුවන්. ඉතින් මම නිකන් sound එකක් දෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට තව මෙන්න මේ වගේ ඊතලයක් arrow එකක් ගන්නවා. arrow එකක් නෙවෙයි මෙන්න මේක. මෙන්න මේ කටු නිකන් අර කටු බෝලයක් වගේ එක ගන්නවා මම. ඊට පස්සේ මෙන්න මේ විදියට මේක ලොකු කර ගන්නවා. ඊට පස්සේ ඒක මම මේ විදියට මෙතනින් උඩින් තියලා ඒකේ කලර් එක විදියට මම රෙඩ් කලර් එකකටත් තෝරගන්නවා. තෝරගෙන ඇනිමේෂන් වලට ගිහිල්ලා ඒකේ ඇඩ් ඇනිමේෂන් වලින් motion paths වලට ගිහිල්ලා ඒකේ ඇනිමේෂන් එක අපි මෙන්න මේ down කියන එක දෙන්නවා. ඉතින් ඊට පස්සේ ඒකේ අපි මේ shift එක ඔබාගෙන මේක වැහෙනකම්ම මේ විදියට අරන් යනවා. අරන් ගිහිල්ලා ඇනිමේෂන් pane වලට ගිහිල්ලා effect option වලින් auto reverse දීලා timing වලට යන්න. ඊපස්සේ rewind done playing කියලා දීලා until end of side වෙනකන් දෙන්න. ඊට පස්සේ on click කියන එක අයින් කරගන්න with previous දෙන්න. ඊට පස්සේ මේකෙත් ඉතින් ඊට පස්සේ අපි පොඩ්ඩක් බලමු මේක වැඩ කරනවාද කියලා. ඊට පස්සේ තව දෙයක් මේකට කරන්න තියෙනවා වැඩ කරන්න කලින් මෙන්න මේ වගේ පොඩි සමචතුරස්‍රයක් හදාගෙන ඒක ඔයාලා ඇනිමේෂන් වලට ගිහිල්ලා ලයින්ස් වලින් අප් දෙන්න motion path වලින්. ඊට පස්සේ මෙන්න මේක මේ විදියට උඩට යනවා. ඉතින් තව ටිකක් මම මේක shift එක ඔබාගෙන මේක උඩටම ගන්නවා. අරගෙන ඒකටත් auto reverse අර කලින් කරගත්තු විදිහටම මේක ඒක ඒ විදිහට ගැලපෙන විදිහට හදා ගන්නවා යන විදිහට. ඊට පස්සේ දැන් අපි බලමු ගේම් එක වැඩ කරනවද කියලා. ඉතින් මුලින් ඉඳන් අපි දාලා බලමු ගේම් එක වැඩ කරනවද කියලා. ඉතින් ඔයාලට මතකයි තප්පර 5ක් දුන්නා අපි. තප්පර 5 විතර වෙලා මෙන්න මේක වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට ලොබි එක වැටෙනවා. ඊට පස්සේ ස්ටාර්ට් දුන්නාම මෙන්න මේ විදියට ලෝඩින් ස්ක්‍රීන් එකක් වැටෙනවා. ඉතින් ගොඩක් දේවල් ගොඩක්ම සාර්ථක විදියට ඇවිල්ලා තියෙනවා අපේ ගේම් එකේ. මම ලෙවල් 1 කියන එක දෙනවා. ආයෙත් ඊට පස්සේ අපේ ලෝඩින් ස්ක්‍රීන් එක වැටෙනවා. ඉතින් තව දෙයක් ඒක මතක් කරනවා. ඉතින් ලයික් බටන් එක ඔයාලා තාම තිබුණේ නැත්නම් අනිවාර්යෙන් ඔබාගෙන යන්න.
ඊට පස්සේ ඉතින් අපි දුන්න එෆෙක්ට් එකම හරියටම වැඩ කරනවා. මම මෙන්න මේ ප්ලේ කියන එක දෙනවා. ඉතින් මම දැන් මෙන්න මෙතන ඉඳන් ගේම් එක ගහන්න පටන් ගන්නවා. ඉතින් දැන් අපි පොඩ්ඩක් බලමු ඒ පේජ් එකට යනවා. ඊට ආයෙත් මම මෙතනින් මේ විදියට වින් කරන්න යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ගේම් එක ටිකක් අමාරුයි. ඉතින් ඒක ඔයාලට ඊසි විදිහට ලස්සනට හදාගන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු මේක වදින්නේ මෙතනින්. මේක මෙතනින් වදින හින්දා තමයි මේ විදියට අපේ වදින්නේ. මේක අපි පරිස්සමින් යන්න ඕනේ. ඔයාලට තේරෙන්නේ නැති මෙන්න මේ විදියට පරිස්සමින් යන්න. මෙන්න මේ විදියට පරිස්සමට ඔයාලා යන්න ඕනේ මෙතෙන්ට. ඉතින් අපි දැන් බලමු අර අපි දුන්නු සර්කල් එක වැඩ කරනවද කියලා. මොකක් හරි අඩුපාඩුවක් වෙලා තියෙනවා. මොකද සර්කල් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි පොඩ්ඩක් බලමු මොකද ඒ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේක තව ටිකක් මම උඩට ගන්නවා. හරි ඉතින් ඔයාලට මතක ඇති අපි මේක ටෙස්ට් කර කර තමයි හිටියේ. ඉතින් ඔයාලට මම අරකට හේතුව කියන්නම්. මොකද කලින් බටන් එක වැඩ කරේ නැත්තේ කියලා. අපේ පිච් එක ලොකු වෙලා තිබ්බේ පිච් එකේ එනකොට පිච් එකේ සයිස් එක මෙතෙන්ට වදිනවා. ඉතින් දැන් වදින්නේ මේක ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවාද මේක උඩට ඇරෙනවා. ඊට පස්සේ මේ විදියට අපිට මං හිතන්නේ වින් කරන්න පුළුවන්ද. ඉතින් තව පාරක් අපි බලමු මේක කොහොමද හරියටම වෙන්නේ කියලා. ඉතින් මේක අපි මේ පිච් එක තව ටිකක් මේ විදියට උඩට අරගමු. අරගෙන මේක මේ විදියට යටට අරගෙන මේක ඇනිමේෂන් එක අපිට පොඩ්ඩක් මාරු කරන්න සිද්ධ වෙනවා. මොකද උඩ ඉඳන් යට නෙමෙයි යට ඉඳන් උඩට තමයි දැන් අපේ ඇනිමේෂන් එක අපිට දෙන්න වෙන්නේ. එන්න මේ විදියට තමයි අපේ ඇනිමේෂන් එක දෙන්න වෙන්නේ. ඉතින් අපි බලමු පොඩ්ඩක් දීලා ඒක වැඩ කරනවද කියලා ප්‍රීව් එකක්. බලමු ප්‍රීව් එක දීලා හරි ඉතින් මෙන්න මේ විදියට ඒක වැඩ කරනවා. ඒත් ඒක අපිට ආයෙත් හදාගන්න සිද්ධ වෙනවා අර විදියට ටයිමින් වලට ගිහිල්ලා ඔටෝ රිවර්ස් දීලා මෙන්න මේ විදියට දෙන්න ඔයාලා until end of side දීලා ඔයාලට දැන් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි ගේම් එකේ ලෙවල් එක ඩිසයින් කරගෙන ඉවරයි. ඉතින් මම හිතනවා අපිට මේ වීඩියෝ එකෙන්ම win loss page හදා ගන්න පුළුවන් වෙයි කියලා. නැත්තම් ඔය ඊළඟ වීඩියෝ එකකින් හරි අපි බලමු ඒක හදන්න. එහෙනම් අපි මේ වීඩියෝ එක එහෙනම් මම තවත් දික් කරන්න ඕනේ නෑනේ. මේ වීඩියෝ එක මම එහෙනම් අදින් මේ වීඩියෝ එක මම ඉවර කරනවා. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඔයාලා තම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකම bell button එක click කරලා all කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලට දන්නේ නැති මෙන්න මේ වගේ videos ඔයාලට අපේ YouTube channel එකෙන් බලා ගන්න. එහෙනම් මම තවත් කතා කර කර ඉන්නේ නැහැ. වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට ජය වේවා.